ආයුබෝවන් සුබ උදෑසනක් දවසේ ප්‍රථම ප්‍රවෘත්ති විකාශයයි ආරම්භ වන්නේ හරිද හරියටම කියන සියලු උදෑසන ප්‍රවෘත්ති තුළින් මම උදේෂාන් ඉදම ගෙදර ප්‍රථමයෙන් අවධානය සිරස්තල වෙත දේශීය ඇඟලුම් ශේෂ්ත්‍රයේ ප්‍රවර්ධනයේට සැලසුම් සහගත වැඩපිළිවෙලක් පක්ෂයේ කඩලා බිඳලා දාපු එක එයාලට සමරන්න පුළුවන් වුණාට අපිට බෑ ආශුකියයි සමෘද්ධි සහන අවශ්‍ය නොවන පිරිස් ඉවත් කිරීම සඳහා ක්‍රමවත් වැඩපිළිවෙලක අවශ්‍යතාවය අවධාරණය කරයි. ඇගලුම් ශේෂ්ත්‍රයේ වර්තමානයේ මුහුණ දී තිබෙන අභියෝග සම්බන්ධයෙන් රජය අවධානය යොමු කර ඇති බවත් ඒ අනුව ඉදිරියේදී ඵලදායීතාවය වැඩි කිරීම සහ ගුණාත්මක භාවය වැඩි කිරීම සඳහා පූර්ණ අනුග්‍රහය රජය විසින් ලබා දීමට සූදානම් බවත් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා. ජනාධිපතිවරයා මේ බව ප්‍රකාශ කළේ ඇඟලුම් සංගම් නියෝජිතයින් සමග ඊයේ දින පැවති සාකච්ඡාවකදී. ඒකබද්ධ ඇඟලුම් සංගම් සංසදයේ නියෝජිතයින් ජනාධිපති කාර්යාලයේදී ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා හමු වී සාකච්ඡා පවත්වා තිබෙනවා. දේශීය ඇඟලුම් ශේෂ්ත්‍රයේ නව පිබිදීමක් ඇති කිරීමෙන් විශාල විදේශ විනිමයක් උපයාගත හැකි බවයි ජනාධිපතිවරයා මෙම හමුවේදී ප්‍රකාශ කළේ. ඉලක්ක සපුරා ගැනීමට රාජ්‍ය විශේෂ උනන්දුවකින් ක්‍රියා කරන අතර මේ වර්ෂයේ අපේක්ෂිත ඉලක්කය ඩොලර් බිලියන 5.1ක් බවත් ඉලක්ක සපුරාලීමට කැපවීමෙන් කටයුතු කරන බවටත් මෙහිදී ව්‍යාපාරිකින් ජනාධිපතිතුමාට සහතික වුණා. සෞඛ්‍ය නිර්දේශ නිසා ශේෂ්ත්‍රයේ ඉදිරි ගමනට එල්වී ඇති අභියෝග පිළිබඳවද ව්‍යාපාරිකින් මෙහිදී පැහැදිලි කර ඇති අතර රටේ පොදු සෞඛ්‍ය තත්ත්වයට බලපෑමක් නොවන අයුරින් ඇඟලුම් ශේෂ්ත්‍රයට අදාළ යම් යම් සෞඛ්‍ය නිර්දේශ ලිහිල් කිරීමට ඇති හැකියාව සුවා බැලීමටද යෝජනා වී තිබෙනවා. ආයෝජකින්ගේ වීසා කාලය දීර්ඝ කිරීම හා වීසා ලබා දීමේදී ලිහිල් ප්‍රතිපත්තියක් අනුගමනය කිරීම පිළිබඳවද සාකච්ඡා වී තිබෙනවා. අමාත්‍යවරුන් වන දිනේෂ් ගුණවර්ධන, නිමල් සිරිපාලද සිල්වා, පවිත්‍ර වන්නාරච්චි සහ රාජ්‍ය අමාත්‍යවරුන් වන සුදර්ශන ප්‍රනන්දුපුල්ලේ, චනජා සුමන යන මහත්ම මහත්මීන් මෙන්ම ඒකාබද්ධ ඇඟලුම් සංසදයේ සභාපති ආශ්‍රෆ් ඕමාර් මහතා ඇතුළු සමාජිකයන් රැසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. ප්‍රථම නවධානයේ දේශීය පුවත් වෙත පක්ෂයේ කඩා බිඳ දැමීම සම්බන්ධයෙන් සමගි ජන බලවේගයට උත්සව සැමරීන් පැවැත්වීමට හැකියාවක් ලැබුණද එක්සත් ජාතික පක්ෂයට එසේ කළ නොහැකි බව හිටපු පාර්ලිමේන්තුව මන්ත්‍රී ආශු මාරසිංහ මහතා පවසනවා. ඒ සිරිකොත පක්ෂ මූලස්ථානයේ පැවති මාධ්‍ය හමුවකට ඊයේ දින එක් වෙමින් පක්ෂයේ කඩලා විඳලා දාපු එක ඒගොල්ලන්ට සමරන්න පුළුවන් නේද? අපිට සමරන්න බෑ. අපි ඉදිරියේදී කල්පනා කරන්නේ මේ පොදු විපක්ෂය හැටියට සියලු දෙනාම එකතු කරගන්නවා. මොකද මේ ආණ්ඩුව යන ක්‍රමයට අනුව අපි සියලු දෙනාම එකට එකතුනේ නැත්නම් ආණ්ඩුව තවත් ආණ්ඩුවට තවත් වාසි ලැබෙන එක ඉතරයි වෙන්නේ. ඒ නිසා අපි විශ්වාස කරනවා ඉදිරියේදී අපිට විවිධ කාරණාවලදී එකතු වෙන්න පුළුවන් හැම කාරණයකදීම එකතු වෙන්න ඕනේ. එකතු වෙලා ඉදිරියේදී පැවැත්වෙන මැතිවරණවලදීත් අපිට එහෙම එකතු වෙලා යන්න ක්‍රමයක් හැදෙනවා නේද? ඒක තමයි රටේ ජනතාව බලාපොරොත්තු වෙන්නේ. අපි විශ්වාස කරනවා වෙන තැනකට යන්න පුළුවන් වෙයි කියලා. වසරක් ගෙවිලා ගිහිල්ලා තාම පාර්ලිමේන්තු මන්ත්‍රී ජාතික ලැයිස්තුවේ කවුද කියලා නම් කරලා නැහැ. නෑ ජාතික ලැයිස්තුවේ පාර්ලිමේන්තු මන්ත්‍රීතුරේ අපි ඒකමතිකව නම් කරලා තිනවා. විශේෂයෙන් එක්සත් ජාතික පක්ෂයේ කළමනාකරණ කමිටුව සහ කෘත්‍ය අධිකාරී මණ්ඩලය රනිල් වික්‍රමසිංහ මහත්මයා අපේ නායකතුමායි ආයිතුයි කියලා. එතුමාට අපි අවස්ථාව දීලා තියෙනවා. නමුත් එතුමාගේ නිරීක්ෂණ අනුව ඒ අවශ්‍ය වෙලාවේදී එතුමා යයි කියලා අපි විශ්වාස කරනවා. එතුමා නොයන්නේ නම් අපි විශ්වාස කරනවා එනම් නියෝජන නායක රුවන් විජේවර්ධන මැතිතුමා යයි තුයි කියලා. ඉතින් මේ කාරණා දෙකේදී ඉතාමත් ඉක්මනටයි අවශ්‍ය වෙලාවේදී එතුමා හෝ නියෝජනායකතුමා යයි. බැංකු ණය නොගෙවූ ව්‍යවසායකින්ගේ දේපල අත්පත් කර ගැනීම වෙනුවට සහන කාලයක් ලබා දීම ගැන අවධානය යොමු කරන ලෙසට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා බැංකු ප්‍රධානීන්ට උපදෙස් ලබා දී තිබෙනවා. බැංකු ණය ගෙවා ගැනීමට නොහැකි වූ ව්‍යවසායකින්ගේ දේපල අත්පත් කර ගැනීම తాවකාලිකව අත්හිටුවීම සම්බන්ධයෙන් මුදල් අමාත්‍යාංශයේ පැවති සාකච්ඡාවකට එක් වෙමින් අග්‍රාමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළා. ඒ අනුව ව්‍යවසායකින්ගේ මූල්‍ය ගැටළු වලට සහන ලබා දීම සම්බන්ධයෙන් මුදල් අමාත්‍යාංශය මහ බැංකුව සහ අදාළ බැංකු සමග එක්ව අවසන් තීන්දුවකට එළඹෙන ලෙසයි අග්‍රාමාත්‍යවරයා උපදෙස් ලබා දී තිබෙන්නේ. දීර්ඝ කාලයක් තිස්සේ මෙවැනි ගැටළු පවතින නිසා කිසිදු පාර්ශ්වයකට අවශ්‍යයක් නොවන ආකාරයට ඒවා විසඳීම වැදගත් බවත් මෙහිදී අග්‍රාමාත්‍යවරයා පෙන්වා දුන්නා. බැංකු ණය ගෙවා ගැනීමට නොහැකි ඕනෑම පාර්ශ්වයක් සහ බැංකු පාර්ශ්වයන්ට අතරමැදිව දෙපැත්තටම සාධාරණයක් ඉටුවන ආකාරයේ ගැටළු විසඳා දෙන රජයේ මැදිහත්වීමක් අවශ්‍ය බව කී අග්‍රාමාත්‍යවරයා. ඒ වෙනුවෙන් නෛතික බලයක් සහිත රාජ්‍ය ආයතනයක් හෝ බලධාරියෙකු සේවය පිහිටුවීම පිළිබඳව අවධානය යොමු කරන ලෙසට දන්වනු ලැබුවා. ඒ ඔස්සේ ලීසින් ඇතුළු එක් එක් ශේෂ්ත්‍රයන්ට අදාළ ණය හිමියන්ට සහන ලබා දීමේ හැකියාව පවතින බවයි අග්‍රාමාත්‍යවරයා වැඩිදුරටත් අවධාරණය කළේ.
මේ අතර සමෘද්ධි ගෘහ ආර්ථික ශුද්‍ර මූල්‍ය ස්වයං රැකියා හා ව්‍යාපාර සංවර්ධන රාජ්‍ය අමාත්‍යාංශයේ ඉදිරි සංවර්ධන වැඩසටහන් පිළිබඳව මුදල් අමාත්‍යාංශයේදී විශේෂ සාකච්ඡාවකට අග්‍රාමාත්‍යවරයා සහභාගී වී තිබෙනවා. සමෘද්ධි ලාභින් ණය සහ ආධාර මත පමණක් ජීවත් වන පිරිසක් බවට පත් නොකර ව්‍යවසායකින් ලෙස ස්වයංව නැගිටීමේ හැකියාව ඇති පිරිසක් බවට පත් කිරීමේ ක්‍රමවේදයක් අවශ්‍ය බවයි මෙහිදී අග්‍රාමාත්‍යවරයා අවධාරණය කළේ. සමෘද්ධි සහනාධාර ලබන එහෙත් මේ වන විට සහනාධාර අවශ්‍ය නොවන පිරිස් ඉවත් කිරීම සඳහා මෙතෙක් ක්‍රමවත් වැඩපිළිවෙලක් නොමැති බැවින් එවැනි සමෘද්ධිලාභින් සිය කැමැත්තෙන් ඉවත්ව යාමේදී 104ක සහන පොලි අනුපාතයේ යටතේ රුපියල් ලක්ෂ 5ක ණයක් ලබා දීම ඉදිරියටත් ක්‍රියාත්මක කිරීමට මෙහිදී තීරණය වී තිබෙනවා. රටේ සාමයට සහ එකමුතු භාවයට තර්ජනයක් වන ලෙස මද්‍රසා පාසල් පවත්වාගෙන යන්නේ නම් ඒ සම්බන්ධයෙන් මැදිහත් වීමට රජයට අයිතියක් තිබෙන බව අමාත්‍ය ජී.එල්. පීරිස් මහතා පවසනවා. ඒ ඊයේ කොළඹදී පැවති මාධ්‍ය හමුවකට එක් වෙමි. මද්‍රාසා කියන ආයතන දැනට 1965ක් විතර රටේ නොයෙක් නොයෙක් තැන්වල තිබෙනවා. මේවායේ මොනවද උගන්වන්නේ? විෂයමාලා මොනවද? කවුද උගන්වන්නේ? මේ සම්බන්ධයෙන් යහපාලන රජයේ කිසිවක් සෙවීමට හෝ පාලනය කිරීමට කිසිම උත්සාහයක් දැරුවේ නැහැ. යහපාලන කියන රජයේ කාලය තුල 600ක් විතර පුද්ගලයන් ආවා මේවා උගන්වන්න. ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ආරක්ෂක ලේකම් හැටියට හිටපු කාලේ මේකට ඉඩ දුන්නේ නැහැ. ඉතාමත් සමීප සම්බන්ධයක් තිබුණා බුද්ධි අංශය හා ආගමන විගමන නිලධාරීන් අතර. මේ ආයතන වලට ඇවිල්ලා උගන්වන්න කවුරු හරි වීසා බලපත්‍රයක් ඉල්ලනවා නම් මේ පුද්ගලයාගේ ඉතිහාසයේ විස්තර සහිතව හොයලා බලුවා. ඒ සියල්ලක්ම අහෝසි කළා යහපාලන රජය. ඉතින් ඒ වෙන් තමයි මේක මේ විදිහට ව්‍යාප්ත වුනේ. විරුද්ධ පක්ෂයේ හිටපු ඇමතිවරයෙක් කියලා දිනනවා මේවා මෙහෙම පාලනය කිරීම නීති විරෝධී කියලා. කිසියත් නීති විරෝධී නෑ. රටේ එකමුතුකමට සාමයට තර්ජනයක් වන විදිහට මේ මද්‍රාසා කියන ආයතන පවත්වාගෙන යනවා නම් ඒ සම්බන්ධයෙන් මැදහත් වීමට රජයට අයිතියක් තියෙනවා පමණක් නෑ. අනිවාර්යෙන් මේක රජයේ යුතුකමක් කරනවා. ස්වාමී අන්තවාදී ප්‍රවර්ධනය කිරීමට මුදල් සැපය උපුද්ගලෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. පෑලියගොඩ පොලිස් ස්ථානයේ මගින් මීට මාස කිහිපයකට පෙර මද්‍රව්‍ය වරදක් සම්බන්ධයෙන් පානදුර කෙසෙල්වත්ත ප්‍රදේශයේ පදිංචි පුද්ගලයෙක් අත්අඩංගුවට ගනු ලැබුවා. මොහු අත්අඩංගුවට ගෙන ඔහුගෙන් ප්‍රශ්න කිරීමෙන් අනතුරුව රැඳවුම් නියෝගයක් මත පෑලියගොඩ පොලිස් ස්ථානයේ රඳවා තබා තිබුණා. තවදුරටත් විමර්ශන සිදු කිරීමේදී අනාවරණය වී තිබෙන්නේ මෙම මද්‍රව්‍ය වරදට අත්අඩංගුවට ගනු ලැබූ පුද්ගලයාගේ ගිණුමකට ඩුබායි රාජ්‍යයේ සිට විශාල වශයෙන් මුදල් ලැබී ඇති බවට. එම ගිණුමෙන් යම් මුදල් ප්‍රමාණයක් කින්‍යා ප්‍රදේශයේ සිට හේවණු ලබන යම් අන්තවාදී මතධර්ණ සංවිධානයක ගිණුමකට බැරවී ඇති බවට තොරතුරු ලැබී තිබෙනවා. එවැගේම බැංකු ගිණුම් අනුව සනාථ වී තිබෙනවා. මේ පුද්ගලයා මද්‍රව්‍ය වරදට අත්අඩංගුවට ගත්තත් ඔහු යම් ආකාරයකට අන්තවාදී මත ප්‍රචාරය කිරීම එවැගේ මේ සඳහා මුදල් සැපීම යන කරුණු සම්බන්ධයෙන් තවදුරටත් විමර්ශනය කිරීම සඳහා ඊයේ දින පෑලියගොඩ පොලිස් ස්ථානය මගින් ත්‍රස්තක්‍රියා විමර්ශන කොට්ටාශය වෙත බාර ගන්නු ලැබුවා. ත්‍රස්තක්‍රියා විමර්ශන කොට්ටාශය විසින් අද දින සිට ඔහු සම්බන්ධයෙන් විමර්ශන ආරම්භ කිරීමට නියමිතව තිබෙනවා. මේ අතර ආගමික අන්තවාදී දේශන පැවැත්වූ බවට චෝදනා එල්ලවන නීතිච්ච හිජාස් හිස්බුල්ලා සහ අල් සුහරියා මද්රසා පාසලේ විදුහල්පති වූ සලීම් ඛාන් මොහොමඩ් ශාකීර් යන අයට එරෙහිව ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත යටතේ පුත්තලම මහාධිකරණයෙන් අධිචෝදනා භාර දී ඇති බවට නීතිපතිවරයාගේ සම්බන්ධීකරණ නිලධාරිනි රජයේ අධිනීතිඥ නිචාරා ජයරත්න මෙනවිය පසුගියදා ප්‍රකාශ කළා. එමෙන්ම ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත යටතේ අත්අඩංගුවට ගන්නා ආගමික අන්තවාදී ක්‍රියාකාරකම් වල නිරත වන පුද්ගලින් පුනරුත්ථාපනය කිරීම සඳහා නව රෙගුලාසි සහිත ගැසට් නිවේදනයක් පසුගිය 13 වනදා නිකුත් කළා. 1979 අංක 48 දරන ත්‍රස්තවාදී වැළැක්වීමේ තාවකාලික විධිවිධාන පනත යටතේ අදාළ නියෝගය ලබා දී ඇති අතර එම නියෝගවලට අනුව දැඩි අන්තවාදී ආගමික මතවාදී දැරීම සම්බන්ධයෙන් ආරක්ෂක අංශ වෙත බාර වෙන හෝ අත්අඩංගුවට පත්වන පුද්ගලින් වසරකට නොඅඩු කාලයක් මධ්‍යස්ථානයක් තුල පුනරුත්ථාපනය කිරීමට හැකියාව පවතිනවා. ඒ සඳහා නීතිපතිවරයා විසින් මහේස්ත්‍රාත්වරයෙකු වෙත ඉදිරිපත් කළ නියෝගයක් ලබා ගත යුතු බවද අදාළ ගැසට් නිවේදනයේ සඳහන්. පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් සුවබැලීමට පත් කළ ජනාධිපති පාස්කු කොමිසම හරහා ප්‍රහාරයට සම්බන්ධ ප්‍රධාන කර්තෘවරුන් හෙළි වී නොමැති බවත් එම වාර්තාව අසම්පූර්ණ වාර්තාවක් බවත් කොළඹ අගරදගුරු කාදිනල් මැල්කම් රංජිත් හිමිපාණන් පවසනවා. උන්වහන්සේ මේ බව ප්‍රකාශ කළේ ඊයේ කොළඹදී මාධ්‍ය වෙත විශේෂ ප්‍රකාශයක් කරමින්. පාස්කු ප්‍රහාරය සම්බන්ධව වාර්තාවෙන් මේ බෝම්බ ප්‍රහාරය පිටිපස්සේ හිටපු කර්තෘවරු මේ බෝම්බ ප්‍රහාරයට අනුග්‍රහය දක්වපු මුදල් හදල් දුන්නු මේ සංවිධානය කරන්නට පිටිපස්සේ ඉඳගෙන උදව් කරපු අය කවුද කියන ප්‍රශ්නෙට අපිට පිළිතුරක් ලැබුණේ නැහැ මේ කොමිෂන් සභා වාර්තාවේ. යම් ඉඟි කිරීම්
සිද්ධ කරලා තියෙනවා. නමුත් මේ කොමිෂන් සභා වාර්තාව සහ රජයේ බුද්ධි අංශය මෙන්ම මේ රජයේ මේ විවිධ මේ වගේ කාරණා පිළිබඳව කරුණු සොයා බලන අපරාධ විමර්ශන කොට්ටාසය ඒ වගේ සංවිධාන වලින්වත් මේකට පිළිතුරු අපිට ලැබිලා තිබුණේ නැහැ. ඒ නිසා අපි බලාපොරොත්තුවක් තියාගෙන හිටියා කොමිෂන් සභාව මීට වඩා කරුණු මේ සම්බන්ධව කරුණු සොයා බලයි කියලා. නමුත් එවැනි දෙයක් සිදු වුණේ නැහැ. ඒ නිසා මේක අපි මූලික වශයෙන් සලකන්නේ අසම්පූර්ණ වාර්තාවක් හැටියට. ඒ නිසා අපිට මේ කොමිෂන් සභා වාර්තාව ගැන සෑහීමකටපත් වෙන්න බෑ. අන්න ඒක තමයි යථාර්ථය. දේශපාලන වේදිකාවේ පළව අදහස් කිහිපයක් වෙතයි දැන් අවධානය. දැන් අපි අවුරුදු 30 ගණන් දේශපාලනය කරනවා. අපිට මේකේ පාවු වෙන්නේ නමුත් මේ රටේ ජනාධිපතිවරයා වෙච්ච කෙනාට මේක අවුරුද්දකින් එපා වෙනවා. කැබිනට් එකට කිව්වා මං ආයෙත් ඉල්ලන්නේ නැහැ කියලා. ඒකෙන් පෙන්නන්නේ මොකද අසාර්ථකභාවයනේ. මේ ආණ්ඩුව බකල් ගලහ යන්නේ තව අවුරුදු 1 2 කියන එක මම තබුන්නාදලට දෙආත්තා දෙකිය. මම නම් හිතන්නේ මේගොල්ලෝ දාලා යන්නේක යනවාමයි අවුරුද්දයක් තිබෙනකොට. අවුරුදු 5 කාබාසිංහ කරපු වාර්තාවක් අපිට තියෙන්නේ. දැන් මේ ආණ්ඩුවේ ෂොක් ඇබ්සෝබර්ස් ගිහිල්ලා තියෙන්නේ. ෂොක් එක ඇබ්සෝබ් කරගන්න විදියක් නැහැ. ඒ නිසා ජනාධිපතිතුමා ඉතාම අභීත තීන්දුවක් ගත්තා රට වහන්නේ නැතුව කොරෝනා වලට මුහුණ දෙනවා කියලා. රෝගී ටිකක් පැතුරුණු බව ඇත්තයි. ඒ කැමැත්තෙන් කරපු දෙයක් නෙවෙයි. අශෝක අබේසිංහ මහත්තයලා වගේ ප්‍රකාශයක් පොඩ්ඩක් වැරදීමක් හරි මොනවාරි කියලා කියවෙච්ච දෙයකට පෑගනම් ප්‍රශ්න කරනවා. හැබැයි මේ නීතිය හත පහකට ගණන් ගන්න නැතුව මේ රටේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව පැත්තකට දාලා අන්තවාදී විදියට ප්‍රකාශ නිකුත් කරන අයට එරෙහිව එක දවසක් එක විනාඩියක් එක පැයක් ප්‍රශ්න කරන්න මේ ආණ්ඩුව බය. ජාතිවාදයේ මොනෑම් පාර්ශවකින් හෝ ඉස්මතු කරන්න උත්සාහ අරගෙන අපේ රටේ මතු පරම්පරාවට නැවත දුක් විඳින්නට පරිසරය අපි නිර්මාණය කරන්නට දායක විය යුතු නැහැ. ඒ නිසා හැමදෙනාම වචන පාවිච්චි කරනකොට පරිස්සම් විය යුතුයි. එක රටක් එක නීතියක්. දැන් මේක වෙනස් වෙලා තියෙනවා. එක රටක් නෙමෙයි රටේ කෑලි ගොඩක්. ඉන්දියාවට අයිති කෑලි තියෙනවා. චීනට අයිති කෑලි තියෙනවා. ඇමරිකාට අයිති කෑලි තියෙනවා. අපිට අයිති කෑලි තියෙනවා. රටේ කෑලි ගොඩක්, නීති ගොඩක්. එක එක්කිනාට එක එක විදිහට නීතිය ක්‍රියාත්මක වෙනවා. රටක් විදිහට ගත්තාම පොදු ප්‍රතිපත්තියක් තියෙනුනේ. ඒ නිසා තමයි අපේ අසල්වැස ඉන්දියාව ඉදන් දියුණු රටවල් සියල්ලම ගත්තත් ආණ්ඩු මාරුණාට නායකයෝ මාරුණාට රට ඉස්සරහට යනවා. හැබැයි අපේ ගත්තාම ආණ්ඩුවෙන් ආණ්ඩුවට ඇමතිවරයන් ඇමතිවරයාට ප්‍රතිපත්තිය මාරු වෙන නිසා වැඩපිළිවෙළ මාරු වෙන නිසා අපිට ඒක අරමුණක ඒක බලාපොරොත්තුක ගමනක් යන්න බෑ. දැන් මේ හදන්නේ බටහිර ජැටිය විකුණලා ලෙඩාමලත් බඩසුද්දයි කියන න්‍යායට යන්නනේ. ඒ කියන්නේ නීතිපතිවගේ අපිට සහයෝගයේ තියෙනවා, නීතිමය අවසරයේ තියෙනවා, ඒකින්ද විකුණාව කියන්නේ. ඒ දහම් ගැටයක් අස්සේ මේක විකුණන්න හදනවා නම් ඔබතුමාලා ඊගාව ඡන්දෙට එන්න නීතිපතිවරයත් එක්ක ඉන්දියාවේ අදානිලත් එක්ක මේ රටේ 2.2 ලක්ෂයක් ජනතාවගෙන් භාගයක් ඔබතුමාලගෙන් හැලෙන බව, පළු ගැලවෙන බවත් ওই විකුණන කට්ටිය දැනගන්න ඕන. වැරද්දක් කරලා තියෙනවා නම් වැරද්ද ඔයලා බලලා දඬුවම් දෙන එක අපි වෙනම කතාවක්. මේකේ මේ අපි හොරකම් කරන්න ආපු මිනිස්සු නෙවෙයි. ගෝඨාභය රාජපක්ෂ වැද්දුමා කියන්නේ හොරකම් කරපු මිනිස්සෙක් නෙවෙයි. හොරකම් කරන මිනිස්සෙකුත් නෙවෙයි. අපිට මොනවටද කාමර 15ක ගයක් හැදුවත් එක කාමරේ නිදාගන්න හොරකම් කරලා මොනව කරන්නේ? යරද්දක් කරලා තියෙනවා නම් ඒ වැරදි කාරුවට දඬුවම් දෙන්න අසාත්සාලිලා මේ තරම් විදියට IRC ක්‍රමයට ප්‍රශ්න විසඳගන්නේ මාධ්‍ය ඉස්සරහට ඇවිල්ලා නීතිය ඔවුන්ට නිසි විදියට ක්‍රියාත්මක වෙලා දඬුවම් ලබලා දීලා ශික්ෂණයක් ඒ තුල ඇති නොකිරීම නිසා ඒ නිසා ඒ සම්බන්ධයෙන් වහාම පියවර ගත යුතුයි කියන කාරණය ගරු ජනාධිපතිතුමාටත් අගමැතිතුමාටත් විශේෂයෙන් සිහිපත් කරනවා. ක්‍රිකට් නිලවරණයට පෙර එහි ව්‍යවස්ථාව සංශෝධනය කරන ලෙසට ඉල්ලා ගොනු කර ඇති පෙත්සම් සඳහා විරෝධතා ඉදිරිපත් කිරීමට අවස්ථාව ලැබී තිබෙනවා. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ මීළඟ නිලවරණය පැවැත්වීමට පෙර වත්මන් ක්‍රිකට් ව්‍යවස්ථාව සංශෝධනය කර නව ක්‍රිකට් ව්‍යවස්ථාවක් සකස් කරන ලෙස ක්‍රීඩා බලධාරීන් වෙත නියෝග නිකුත් කරන්නයි ඉල්ලා ගොනු කළ පෙත්සමට සම්බන්ධ විරෝධතාවයන් ජූනි මාස 8 වනදා ඉදිරිපත් කිරීමට පියවර ගන්නා ලෙස අභ්‍යාචනා අධිකරණය විසින් එහි වගඋත්තරකරුවන් ලෙස නම් කර සිටින ක්‍රීඩා අමාත්‍ය නාමල් රාජපක්ෂ මහතා ඇතුළු පිරිසට නියෝග කර තිබෙනවා. මෙම පෙත්සම අභ්‍යාචනා අධිකරණ සභාපති විනිසුරු අර්ජුන ඔබේසේකර සහ මායදුන්නේ කොරෑන මහතුරුන්ගෙන් සමන්විත විනිසුරු මඩුල්ලක් ඉදිරියේ කැඳවනු ලැබුවා. එහිදී වගඋත්තරකර ක්‍රීඩා අමාත්‍යවරයා බෙනුවින් පෙනී සිටි අතිරික සොලිසිටර් ජෙනරාල් සුමති ධර්මවර්ධන මහතා කරුණු දක්වමින් ක්‍රීඩා අනපනත් සංශෝධනය කිරීම සම්බන්ධයෙන් මේ දිනවල කරුණු අධ්‍යයනය කරමින් තිබෙන බව සඳහන් කළා. හිටපු ක්‍රිකට් ක්‍රීඩකයන් වන මුත්තයා මොරලිදරන්, සිදත් වෙත්තමුනි, මයිකල් තිසේරා, හිටපු ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු සලීම් මාර්ෂුක්, ජනාධිපති නීතිච ඩිනල් පිලිප්ස්, ආචාර්ය පාලිත කොහොන, රේන්සි විජේතිලක ඇතුළු 12 දෙනෙකු විසින් මෙම පෙත්සම් ඉදිරිපත් කර තිබුණා.
පෙත්සම්කරුවන් සඳහන් කරන්නේ ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ වත්මන් ව්‍යවස්ථාව තුළ පවතින විවිධ නීතිමය අඩුපාඩු නිසා දූෂණ අක්‍රමිකතා විවිධ පාර්ශ්වවලින් සිදුවන බලපෑම් මෙන්ම දේශපාලන බලපෑම් එල්ලවීමට වැඩි ඉඩකඩක් පවතින බවයි. මෙම තත්ත්වය ක්‍රිකට් ක්‍රීඩාවේ පරිහානියට හේතු වී තිබෙන බවද පෙත්සම්කරුවන් පෙන්වා දෙනවා. මේ අතර හිටපු ක්‍රිකට් නායක අර්ජුන රණතුංග මහතා මාධ්‍ය හමුවකට එක් වෙමින් ක්‍රිකට් නිලවරණයේ එහි ඡන්දය භාවිත කරන්නන් සහ වත්මන් ක්‍රීඩා අමාත්‍යවරයා කළ යුත්තේ කුමක්ද යන්න පිළිබඳව අදහස් පළ කළා. ප්‍රජාතන්ත්‍රවාදී කියන වචනේ ක්‍රිකට් ක්‍රීඩාවට සුදුසු වචනයක් නෙමෙයි. 147ක් ඡන්ද තියෙන මේ නිලවරණය වෙනස් කරන්නේ නැතුව කවදාවත් ක්‍රිකට් හදන්න බෑ. අනිත් එක මේ ඉන්න නිලධාරීන් තමයි 2015 ඉඳලා තාමත් මේ ඉදිරියට එන ඡන්දෙත් ඉල්ලන්නේ මේගොල්ලෝ. ඒගොල්ලෝ යැපෙන්නේ මේ ක්‍රිකට් ක්‍රීඩකයන් ගේන මුදල් වලින් ඒගොල්ලෝ යැපෙන කට්ටිය. ඒක හින්දා මේගොල්ලෝ කවදාවත් ඕක දාලා යන්නේ නැහැ. මේක විනාශ වුණාට ඒගොල්ලන්ට ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ தত্ত্বය වෙනස් වෙන්න නම් අපිට ඉන්න ඕනේ කවුරු හරි තීරණ ගන්න පුළුවන් ඇමතිවරේ. සමහරලාට ඒක තීරණ ජනප්‍රිය තීරණ වෙන්න පුළුවන්. හැබැයි ක්‍රිකට් ක්‍රීඩාව වෙනුවෙන් මේ තීරණ ගත්තේ නැත්නම් ඒ අමතිවරයටත් අපිට කියන්නේ එයත් ෆේල් කියන එක තමයි ඉදිරියට. රට තුල දිනෙන් දින රියා අනතුරු වැඩි වෙමින් පවතිනවා. එවන් තත්ත්වයක් තුල මෙලෙස වැඩි වශයෙන් රියා අනතුරු වලට ලක්වන්නේ යතුරු පැදි කරුවන් සහ පාපැදියේ ගමන් කරන පුද්ගලයන් මෙන්ම මාර්ගයේ ගමන් කරන පුද්ගලයන් බවට හඳුනාගෙන තිබෙනවා. ඒ අතරින්ද යතුරු පැදිකරුවන් හේතුවෙන් සිදුවන අනතුරු සංඛ්‍යාව ක්‍රමෙන් ඉහළ යමින් පවතිනවා. මෙම තත්ත්වය අවබෝධ කිරීම සඳහා යතුරු පැදිකරුවන් දැනුවත් කිරීමේ විශේෂ වැඩසටහනක් ඊයේ දින පැවැත්වුණා. රට පුරා විවිධ ප්‍රදේශවල සිදුවන රියා අනතුරු සංඛ්‍යාව ක්‍රමෙන් ඉහළ යාමත් එක්ක සෑම දිනකම මිය යන සංඛ්‍යාවත් ඉතා විශාල ලෙස ඉහළ ගොස් තිබෙනවා. ගතුණු පැය කිහිපය තුලත් පුද්ගලයන් 12 දෙනෙකු රියා අනතුරු වලින් මිය ගොස් ඇති අතර විශාල පිරිසක් තුවාල ලබා තිබෙනවා. මියගිය 12 දෙනා අතරින් මේ පැය 24 තුළ 6 දෙනෙක්ව යතුරු පැදිකරුවන්. පොලිස් වාර්තා අනුව පැහැදිලිවම පෙනෙන්නට තිබෙන කාරණේ වන්නේ යතුරු පැදිකරුවන් හරහා සිදුවන රියා අනතුරු සහ යතුරු පැදිකරුවන් අනතුරුට පත්වීමෙන් සිදුවන මාරක අනතුරු සංඛ්‍යාව ඉහළ යමින් පවතින බව. පසුගිය වසර 5කට කල රටේ සිදු වූ අනතුරු වලින් 142ක් සිදු වී තිබෙන්නේ යතුරු පැදි හේතුවෙන්. මියගිය සංඛ්‍යාව එම අවුරුදු පහ තුළ 5677ක්. අනතුරු වලින් මිය යන පුද්ගලයන්ගෙන් 139ක් යතුරු පැදි අනතුරු හේතුවෙන් මිය යන බවට පැහැදිලිවම දත්ත වලින් පෙනී යනවා. අධිවේගී යතුරු පැදි භාවිතා කිරීම ඉතා නොසැලකිලිමත් සහ අපරීක්ෂාකාරී දහවණය මෙන්ම නියමිත පරිදි හිස්වැසු නොපැළඳීම මත්පැන් පානය ඇතුළු කරුණු රැසක් මෙලෙස යතුරු පැදි අනතුරු වලට හේතු වශයෙන් පෙන්වා දිය හැකි. යානතුරු වලින් ගලින් 12 දිනක් මියගොස් තිබෙනවා. මේන් 10 දිනක්ම මියගොස් තිබෙන්නේ යතුරු පැදිවල ගමන් කළ පුද්ගලයන් සහ පදිකයින් ලෙසයි හඳුනාගෙන තිබෙන්නේ. මේ නිසා මාර්ගයේ යතුරු පැදිවල ගමන් කරන පුද්ගලයන්, ඒ වගේම පාරේ පයින් ගමන් කරන පුද්ගලයන් පිළිබඳ අවධානමක් තිබෙනවා. ඔවුන් වැඩිපුර රියා අනතුරු වල විඳිතින් බවට පත්වීමේ අවධානමක් තියෙනවා. මේ නිසා ඒ ගැන සැලකිලිමත් විය යුතුයි. ඒ වගේම සමහර දිනවල වැසි සහිත කාලගුණ තත්ත්වයක් දක්නට ලැබෙනවා. මේ දිනවලදී ඉතා ප්‍රවේශමෙන් වාහන පැදිය යතුරු පැදිකරුවන් මගමරුවන් බවට පත්වීමේ මෙවන් තත්ත්වයක් තුළ ජගත් පාරිභෝගික අයිතිවාසිකම් දින නිමිත්තෙන් යතුරු පැදිකරුවන් දැනුවත් කිරීමේ වැඩසටහනක් අද ගාලුමෝදුර පිටිය අභියසදී පැවැත්වුණා. මාර්ග ආරක්ෂා පිළිබඳ ජාතික සභාව සහ පාරිභෝගික කටයුතු පිළිබඳ අධිකාරිය එක්ව දීප ව්‍යාප්තව සිදු කරනු ලබන යතුරු පැදිකරුවන් දැනුවත් කිරීමේ වැඩසටහනට අනුව අද ගාලුමෝදුර පිටිය අභියසදී මෙම උත්සවය සංවිධානය කර තිබුණා. මෙම අවස්ථාවට අමාත්‍ය ගාමිණී ලොකුගේ, රාජ්‍ය අමාත්‍ය ලසන්ත අලගියවන්න, ශ්‍රී ලංකා පොලිසිය රතමහනාංශයේ නිලධාරීන් මෙන්ම කොළඹ ජාතික රෝහලේ ප්‍රධාන හෙද පුහුණු කිරීමේ නිලධාරිනී පුෂ්පා රම්යානිද සොයිසා මහත්මිය ඇතුළු පිරිසක් එක්ව සිටියා. පෞගේ අවුරුද්ද බැලුවාම ප්‍රියානතුලෙන් වැඩිම ප්‍රමාණයක් සිදු වෙලා තියෙන මෝටර්සයිකල් සම්බන්ධව රට පුරාම මේ කටයුත්ත ආරම්භ කරන අපේ රාජ්‍ය අමාත්‍යතුමාත් මමත් මෙතෙන්ට ආවේ ඒකට තව දිරිදීමක් හැටියට සියලු දෙනාම පැමිණලා ඉන්නේ මේ රටේ අනතුරු අඩු කරන්න. මොකද ගමනාගමන සඳහා මෝටර් බයිසිකල් පදින එක නවත්තන්න බෑ. ඒක තවත් වැඩි වෙනවා. ඒ වැඩි වෙන ගමන් නීති රීති අනුව ගමන් කරලා අනතුරු අඩු ගමන නැත්තිය බවට පරිවර්තනය කරනවා. මුළු රටේම දිස්ත්‍රික්ක 25ේම මෙවැනි දැනුවත් කිරීම් යතුරු පැදි කරුවන් සිදු කරලා අපි ඉල්ලීමක් කරන්නේ SLS ලාංඡනය මුද්‍රා කර තිබෙන මේ හෙල්මට් පමණක් පළඳීම තුළින් ඒ ආරක්ෂාව ලබා ගැනීමයි කියන ඉල්ලීමයි කරන්නේ. ඒ වගේම අපි එක දිනයකට පමණක් මේක සීමා කරන්නේ නැතුව දින 365 පාරිභෝගික ආරක්ෂා කිරීම වෙනුවෙන් ගත හැකි සෑම ක්‍රියාමාර්ගයක්ම ගුණාත්මක පැත්තෙන් ලබා දීමට රජයක් විදිහටත් පාරිභෝගික අධිකාරියත් ඉදිරියේදී කටයුතු කරනවා කියන එක මේ අවස්ථාවේදී සඳහන් කරන්න. දවසකට අනතුරු වෙන සංඛ්‍යාවෙන් වැඩිම වශයෙන්ම හදිසි අනතුරු වලට වාර්තා වෙන්නේ යතුරු පැදි
නීතිකරුවන්. හෙල්මට් එක නිවැරදිව භාවිත නොකිරීමත් නිවැරදි හෙල්මට් එක පළඳීම නොමැතිකමත් ඉතා බරපතල අර්බුදයක් බවට පරිවර්තනය වෙලා තියෙනවා. ඉස්සර අනතුරක් ආවොත් විශාල වශයෙන් දැඩි සත්කාර ඒකක ශල්‍ය කර්ම සඳහා බිලියන ගණන් මුදල් වියදම් කරන්න සිද්ධ වෙලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි ඔවුන්ගේ අනතුරු හේතුවෙන් කොන්දට ඇති වෙන බලපෑමක් සිදු වුණොත් අතපය කඩීමට ලක් වුණොත් ජීවිත කාලය පුරාටම ඔවුන් ආබාධිත තත්ත්වයකට පත් වෙන්නට පුළුවන්. ඔබේ වගකීම උත්තේ යතුරු පැදි අනතුරු මෙම අනුතරතුරු බිඳක් කරන්න පුළුවන්. ඒකයි අපේ අවධානය යොමු කළ යුත්තේ. දැන් රටවට අපවත් කිහිපයක් සිටියේ අභව ප්‍රාප්ත සංගීත ශිල්පී විශාරද ගුණදාස කපුගේ මහතාගේ 18 වන අනුස්මරණයේ නිමිත්තෙන් එතුමාගේ උපන්ගම වූ ඇල්පිටිය කහදුව මිරිස්වත්ත ප්‍රදේශයේ පිහිටා ඇති එතුමාගේ ස්මාරකය අසලදී පුෂ්පෝපහාර දැක්වීමක් සිදු කෙරුණා. මිහිදු සෙවන නිවාස වැඩසටහන යටතේ වැලිමඬ ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ ගවරමාන වසමේ ඉදිකෙරෙන නව නිවසක් සඳහා මුල්කල තැබීම ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ කැඳවුම්කරු ඉන්දික සම්පත් මහතාගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණා. ගලකෙතර ආසනය තුල ගමඨකයක් වැඩසටහන යටතේ ඉදිකරන ලද නිවාස කිහිපයක් ජනතා අයිතියට පැවරීම සහ හදවත් යාකිරෙන ගමේ පාලම ව්‍යාපෘති යටතේ ඉඩමේ ගම හේනේ ගම වැලිපෑල ගම්මැද්ද පාලමේ ඉදිකිරීම කටයුතු අමාත්‍ය කෙහෙලිය රඹුක්වැල්ල මහතාගේ ප්‍රධානත්වයෙන් ආරම්භ කෙරුණා. අඩු ආදායම් ලාභී කාන්තාවන් මූලික කරගනිමින් ඔවුන්ගේ ජීවන තත්ත්වය නැංවීම අරමුණු කරගනිමින් වවුනියාව ඉරට්ට පෙරිය කුලෙන් ප්‍රදේශයේ ඉදිකළ සමෘද්ධි සුවපුජුන්හල අද ජනතා අයිතියට පත් කෙරුණා. එප්පාවල පොලිසිය විසින් සිදු කරන ලද විශේෂ වැටලීමකදී පෑලියකුට ප්‍රදේශයේ සිට එප්පාවල ප්‍රදේශයට අයිස් මද්‍රව්‍ය රැගෙන ආ පුත්කලියෙකු සහ හෙරොයින් මද්‍රව්‍ය සන්තකයේ තබාගෙන සිටි තවත් පුත්කලින් දෙදෙනෙකු අත්අඩංගුවටගෙන ඇති අතර ඔවුන් සන්තකයේ තිබී අයිස් මද්‍රව්‍ය මිලිග්‍රෑම් 4300ක් සහ හෙරොයින් මිලිග්‍රෑම් 7500ක්ද පොලිස් භාරයටගෙන තිබෙනවා. පාරිභෝගික අයිතිවාසිකම් දිනය අදට යෙදී තිබෙන අතර එහිදී පාරිභෝගිකයින්ගේ අයිතිවාසිකම් ගිලිහී ගොස් ඇති බවයි ඒ කැඳවුම්කරු අසේල සම්පත් මහතා ප්‍රකාශ කළේ. පාරිභෝගික අයිතිවාසිකම් දිනය ලෝකේ ප්‍රකාශ කරත් ලංකාවේ ජනතාවට මේ පාරිභෝගික අයිතිවාසිකමත් හිමි වෙලා තිබෙන මොහොතක තමයි එය ජනතාවට හිමි කර දීම සඳහා අරමුණ බඩපත් උනේ. හැබැයි මේ රටේ දෙකෝටියක් ජනතාවගේ ආරක්ෂණය සඳහා මේ රටේ අරමුදලක් නැහැ. ඒ නිසා අපි අද ලෝක පාරිභෝගික අයිතිවාසිකම් සමරන දිනේදී අපි ආරම්භ කරනවා අද සිට මේ රටේ පාරිභෝගික ආරක්ෂණ අරමුදල CPF, ETF, EPF කියන්නේ සේවකයා රාජ්‍යාංශ සේවකයා පෞද්ගලික සේවකයා ආරක්ෂා කරගන්න අරමුදල. හැබැයි මේ රටේ දෙකෝටියකට ආසන්න ප්‍රමාණයක් කරන පාරිභෝගික ආරක්ෂා කරගන්න මේ රටේ නිශ්චිත යාන්ත්‍රණ සහ ගේකවත් තිබුණ ක්‍රියාත්මක නිසා මේ සඳහා අරමුදලක් ඔන්න කළා. අපි ඒ වෙනුවෙන් ලබන ලෝක පාරිභෝගික දින සමරන කොට මේ රටේ දෙකෝටිය ජනතාවට අද මේ මොහොතේ අහිමි වෙලා තිබෙන පාරිභෝගික අයිතිවාසිකම් 120කින් හරි වැඩි කරලා දෙන්න අපි අනිවාර්යම ගියා මාර්ග ගැනීම සඳහා තමයි මේ CPF අරමුදල අපි අද ආරම්භ කරන්නේ. එම පොතත් සමගින් අප ඔබෙන් සමු ගන්නවා උදෑසන ප්‍රවෘත්ති විකාශයෙන්. යලිත් දහවල් 12ට හමු යමු මධ්‍යහන ප්‍රවෘත්ති විකාශය සමගින්. ඔබට සුවදායී දිනයක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.